චෙස්පිටයි සුබ උදෑසනක්. අද අපි ජීවත් වෙන්න උත්සාහ කරන්නේ මේ ලෝකෙ තුල සදා කාලයටම ජීවත් වෙන්නට ආපු පුද්ගලයෝ විදිහටයි. ඒත් ඇත්තටම බලනකොට අපි කවුද සදාකාලිකවම ජීවත් වෙන්න ආපු පුද්ගලයෝ? අපේ අවසානය මේ ගෙවෙන තප්පරේ වෙන්නට පුළුවන්. තව සුළු මොහොතකින් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තවත් අවුරුදු කීපයකින් වෙන්නට පුළුවන්. අපි දන්නේ නෑ. ඒ නිසා ජීවිතයේ ගෙවෙන හැම තප්පරයක්ම ඔබට වගේම මේ කතා කරන මටත් අපි හැම කෙනෙකුටම ඉතාමත් වටිනවා. ඒ නිසා ගෙවෙන හැම තප්පරයකදීම අපේ ජීවිත අපි සූදානම් කරගමු. අපි යහපත් ජීවත් වෙන්න උත්සාහ කරමු. අපි අනිකාව අගය කරමු. අපි අනිකාව ඒ ජීවිතයට වටිනාකමක් දෙන්නට අධිෂ්ඨානයක් ඇති කරගමු. ජේසුස් පිහිටයි.